හලෝ යාළුවනේ, අදත් අපි හම්බෙනවා RJ සූන් එකේ. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ සිංගර් සවුන්ඩ් ඇම්ප් එකක් කොහොමද රිපෙයාර් කරන්නේ කියලා. ඉතින් මේ ඇම්ප් එක දැන් ගලවලා තියෙන්නේ මේ ඔයගොල්ලෝ දන්නවා ඇති අර දිගට එන බෆල් දෙකක් තියෙන ඇම්ප් එක සිංගර්. මේ දෙන්නේ බෝඩ් එක. ඊළඟට තියෙන්නේ බෝඩ් එකේ පිටුපස මාක් කරලා තියෙනවා රතු පාටින් මාක් වගේක් තියෙනවා. ඒ තමයි ට්‍රාන්සිස්ටර් තුන තමයි ගිහිල්ලා තියෙන්නේ. ඒ 10යි 15 ට්‍රාන්සිස්ටර් තමයි ගිහිල්ලා තියෙන්නේ. ඉස්සරහට බලමු මේක රිපෙයාර් කරගන්න විදිය. I just can't let you go. Lord knows that I've tried to. You said I was the only one. හරි යාළුවනේ, දැන් මම ට්‍රාන්සිස්ටර් තුනක් ගලවලා තියෙන්නේ. මේ දෙකක් තියෙන එකම වගේ තමයි ට්‍රාන්සිස්ටර්. ඒ 10යි 15 ට්‍රාන්සිස්ටර් තමයි මේක මුල දාන්න තියෙන්නේ. ඉතින් බලමු මේක හයි කරලා කොහොමද මේකේ සවුන්ඩ් එක කියලා. ඉතින් යාළුවෝ, මේ වගේ වීඩියෝ එකක් අපහම මේ RJ සූන් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, නොටිෆිකේෂන් එක ඔන් කරගන්න. සුබ දවසක් ඔයගොල්ලන්ට.